අල්ටිමේට් ලෙවල් එකේ අවුට්ඩෝර් වොච් එකක් ගැන දැනගන්න කැමතිද? ප්‍රීමියම් කැටගරි එකේ එන මේ ස්මාර්ට් වොච් එක Huawei Watch Ultimate. ඇත්තටම මේකේ බිල්ඩ් ක්වොලිටි එක ගැන කතා කරන්න පටන් ගත්තොත් zirconium වලින් බේස්ඩ් වෙච්ච ලික්විඩ් කේසින් එකකින් තමයි මේ ස්මාර්ට් වොච් එක කවර් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ සීරීම් දිරීම් අවමයි. චුට්ටක් සුරලා පෙන්නන්නම්. මේකේ ස්ට්‍රැප් එක ඒවියේෂන් ග්‍රේඩ් ටයිටේනියම් වලින් හදලා තියෙන්නේ. නැනෝ ක්‍රිස්ටලයින් සෙරමික් බෙසල් එකක් එක්ක. Huawei Watch Ultimate එකේ 10 ATM waterproof තියෙනවා. ගැඹුරු මුහුද මීටර් 100ක් යනකන් ඩයිව් කරන්න පුළුවන් කියලා ටෙස්ට් කරලා තියෙනවා. ස්කූබා ඩයිව් කරන අයට ගොඩාක් ෆීචර්ස් දීලා තියෙනවා. මේකේ තියෙනවා බුල්මන් ඩිකම්ප්‍රෙෂන් ඇල්ගොරිතම් කියලා එකක්. ඒකෙන් ඔයාගේ ඩයිවිං ඩේටා ඔක්කොම මොනිටර් කරලා ඒ වෙලේ ඔයාගේ ගැඹුරු මුහුදේ තියෙන පරිසර තත්ත්වය ගැන ඔයාට රිපෝට් එකක් ගන්න පුළුවන්. ඔයාගේ ඩයිවිං කෝසස් එහෙම ගොඩාක් පහසු වෙනවා. LTPO AMOLED display එකක් එන්නේ 60 Hz refresh rate එකක් එක්ක. ECG, heart rate, sleep, stress එක වගේම මෙෂර් කරන්නත් පුළුවන්. කෝල් ආන්සර් කිරීමේ හැකියාව තියෙනවා. ඊට අමතරව කෝල් හිස්ටරි එකට ගිහිල්ලා කෝල්ස් බලන්න පුළුවන්. මං දැක්ක දේ තමයි තර්ඩ් පාටි ඇප්ස් ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. හැබැයි ඒකට ඔයාට Huawei app gallery එකට ඇක්සස් තියෙන්න ඕනේ. ඔයා ගොල්ෆ් ප්ලේ කරන කෙනෙක්ද? ගොල්ෆ් ස්විං ස්පීඩ් එක, ගොල්ෆ් ස්විං ටෙම්පෝ එක වගේ දේවල් වල රිපෝට් එකක් අරගෙන ඔයාගේ ගොල්ෆ් වල ස්කිල් එක වැඩි කරගන්න පුළුවන්. මේකේ බැටරි ලයිෆ් එක ගැන කතා කරොත් නෝමල් යූස් කරනවා නම් දවස් 14ක් වගේ යනකම් බැටරි ලයිෆ් එක තියාගන්න පුළුවන්. වයර්ලස් ෆාස්ට් චාර්ජින් උත් තියෙනවා. මේ වොච් එකේ GPS තියෙනවා, ඒ වගේම ස්පෝර්ට්ස් මෝඩ්ස් තියෙනවා. ඔයාලට තවත් මේ වොච් එක ගැන දැනගන්න ඕන නම් කමෙන්ට් එකක් දාලා අහන්න.